ඔයාලා හැමෝටම ඔන්න ඉතින් අදත් මම ලස්සන සාරියක් කරගන්න විදිය ඔයාලට අරන් ආවා. මේක ලේස් ඇප්ලික් ක්‍රමයට හදපු සාරි එකක්. ඉතින් මම මේක ලේස් එකක් පාවිච්චි කරා සහ ක්‍රිස්ටල් ස්ටෝන් පර්ල්ස් පාවිච්චි කරලා තියෙනවා. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේක මං හදලා තියෙන්නේ මෙතන ඔයාලට පේන ඇති මම මේකට පාවිච්චි කරලා තියෙන සාරිය වැලන්ටිනා වර්ගයේ දම් පාට සාරි එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ බෝඩර් එක මේ දාලා තියෙන විදිහ. මේකට මම බලවාටි අයිනින් පර්ල් ලයින් එකක් දාලා මැද්දට ක්‍රිස්ටල් ස්ටෝන් එකයි ක්‍රිස්ටල් රින් එකයි දාලා ආයි ලයින් එකක් දාලා තියෙනවා. ඊළඟට ආයෙමත් පර්ල් ලයින් එකක් දාලා තියෙනවා. ඊට පස්සේ ආයෙ අපි මේක මේ ලේස් මල් කපා මේ ලේස් කොටසකින් කපාගත්ත මල් වැලක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඒක දම් පාට එක මැච් වෙන නිසා මම ඒකේ හැමම කපලා අරගෙන මේ විදිහට පර්ල් ලයින් දෙකට ඇතුලෙන් සාරිය ඇතුල් පැත්තට මේ ලයින් එක අලවලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ මලට මම ස්ටෝන් එකක් පාවිච්චි කරලා තිනවා ගෝල් පාට. ඔයාලට කැමති නම් මේකට පර්ල්ස් පාවිච්චි කරන්නත් පුළුවන්. තව ඔයාලට මේකේ වර්ක් එක වැඩිපුර අවශ්‍යයි නම් අපිට මේ මලේ පෙති වලට 2mm වගේ ස්ටෝන් එකක් හරි පර්ල් එකක් හරි ගන්න පුළුවන්. මේ මලේ මැදට දාලා තියෙන්නේ 4mm එකක්. මොකද මේ මලට පෙති වලට 4mm එක දාන්න බෑ. මොකද මල වැහෙනවා. එතකොට ලස්සනට අපිට මලේ හැඩේ පේන්නේ. ඒක නිසා 4mm පාවිච්චි කරන්නේ නැතුව ඔයාලට මේකට 2mm ස්ටෝන් හරි පර්ල්ස් හරි පාවිච්චි කරනවා. මේ පෙති වලටත් අවශ්‍ය නම් ස්ටෝන් හරි පර්ල් හරි අලව ගන්න පුළුවන්. ඉතින් මේ සාරි එකට මම මේ පාවිච්චි කරපු ලේස් මල ලස්සනට අපේ සාරි එකේ පොටට සහ රැලි කොටසට පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක ගොඩක් පැහැදිලිව අපි දාලා තියෙන රූප සටහනෙන් තේරුම් ගන්න පුළුවන් වෙයි. සම්පූර්ණ මලුයි ස්ටෝන්ස් එකයි පාවිච්චි කරලා තියෙනවා අපේ පොට කොටසටයි ෆ්ලීට් වල යටට එන කොටසට තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මෙතනදී ඔයාලට පේනවා ඇති මේකේ සම්පූර්ණ කරගත්ත සාරියක් නෙමෙයි මේක මෙතන පේනවා ඇති මෙන්න මේ වගේ මම අඟලක් හෝ එකමාරක් පළල මෙතන මේ පළුව පැත්තෙන් ඉතුරු කරගෙන තමයි අපි වර්ක් එක දාන්නේ. මොකද අපිට මෙතන වර්ක් එක ඉවර වෙලා මෙහෙම සාරිය වාටිය නමලා මහ ගන්න පුළුවන්. මේක ඇතුල් පැත්තට නමලා මේක ආයෙ නැවතත් නමලා ඉදි කට්ටෙන් මේක මහ ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මේක මෙතනින්ම කතුරෙන් මේ ලයින් එක ළඟින්ම කපලා ඉවත් කරගෙන බවුත් එකෙන් පුච්ච ගන්න පුළුවන්. මේක රටාවක් විදිහට තමයි මම මල් ටිකයි ස්ටෝන් එකයි මාරුවට අලවලා තියෙන්නේ මුළු සාරි එක. ඔයාලට කැමති නම් මෙහෙම මේ ප්‍රමාණයට අලවන්නත් පුළුවන්. නැත්නම් ඊට වඩා ලං කරලා පොඩි ඉඩ ප්‍රමාණයක් තියලා මේ ටික ළඟ අලව ගන්නත් පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත අනුව අපිට මේක කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මේ සාරියේ ජැකට් එක වර්ක් කරලා තියෙන ආකාරය. ඔයාලට පේනවා ඇති මම මේකේ කරවටේට ලේස් මල් ටික පාවිච්චි කරලා තියෙනවා. ඊට අමතරව අනික් පිට කොටසට එන අනික් තැන් වලට 4mm ගෝල් පාට ස්ටෝන් එක ගොඩාක් ළඟින් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට මේකේ ගොඩක් ඈතින් නැතුව මේ වගේ ළඟ ස්ටෝන් අලවපුවම අපේ සාරි ජැකට් එක ගොඩක් ලස්සනයි. ඉතින් මෙතනදී සාරියට පාවිච්චි කරපු බෝඩර් එක මම මෙතෙන්ට පිට කොටසට සම්පූර්ණ පාවිච්චි කරලා නැහැ. බෝඩර් එකෙන් ලයින් දෙකයි දාලා තියෙන්නේ. සමහරලාට ඔයාලට කැමති නම් මේක සම්පූර්ණ අපි මේ සාරියේ පළුවට දාපු බෝඩර් එක සම්පූර්ණ ඔයාලට මේක මෙතෙන්ට දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ චූටි ලයින් එකක් දාගන්නත් පුළුවන්. මොකද සමහරක් වෙලාවට ලොකු බෝඩර් එකක් ආවහම සාරියේ ජැකට් එක
කැත වෙන්න බලනවා. ඒක නිසා ඒක ඔයගොල්ලන්ට තීරණය කරන්න පුළුවන් ඩිසයින් එක අනුව බෝඩර්ස් වල පළල අඩු වැඩි කරගන්න පුළුවන්. මේ තියෙන්නේ සාරි ජැකට් එකේ අත කොටස. මෙතෙන්ටත් මම පළල බෝඩර් එකක් දාගත්තේ නැහැ. ජැකට් එකට පාවිච්චි කරපු පොඩි ලයින් දෙකක් පාවිච්චි කරලා තියෙනවා. ලේස් මල් කීපයක් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මම අත් දෙකට බෝඩර් එක දාගත්තේ. මේ තියෙන්නේ ජැකට් පීස් එක පැත්තේ බලවාටිය පැත්තෙන් තමයි මේ වර්ක් එක දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් අර ජැකට් එකේ ළඟ ස්ටෝන් දාලා තියෙන විදිහටම ඔයාලට පුළුවන් සම්පූර්ණ ඔයාලට සාරියක් කරගන්නවා නම් මේ විදිහට ඔයාලගේ අතේ උස අරගෙන ඒ ප්‍රමාණයට ඔයාලට පුළුවන් ස්ටෝන්ස් ටික අලව ගන්න. එහෙමත් නැත්නම් ලේස් මල් ටිකත් කැමති විදිහට අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන්.